ආයුබෝවන් සුබ උදෑසනක් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත උදෑසන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල මාදිවිල බර්ඩ් පාක් විකුණුවාද නාගරික සංවර්ධන අධිකාරියෙන් පිළිතුරු වත්මන් ආණ්ඩුව වෙන්දේසි සමාගම මන්ත්‍රී හර්ෂණ රාජකරුණාගෙන් චෝදනා දයාසිරි රාජ්‍ය අමාත්‍ය ධුරය සහ පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරය අතහැරීමට සැරසෙයි. ප්‍රථමයෙන් දේශීය පුවත්. සහල් සඳහා පනවා තිබූ පාලන මිල සහිත ගැසට් නිවේදනය ඉවත් කළ පසු රට තුළ හදිසි නීතිය තවදුරටත් ක්‍රියාත්මක වීම අත්‍යවශ්‍ය නොවන බව පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂද සිල්වා මහතා පවසනවා. ඒ කොළඹදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින්. යන්න ජනාධිපතිතුමාට හාල් කසට්ටක අයින් කරායින් පස්සේ ආයේ තවදුරටත් හදිසි නීතිය අවශ්‍ය නැහැ. හදිසි නීතිය ජනාධිපතිතුමා ඔබතුමා දැම්මේ අපිට කිව්වා මේ හාල් මෝල් වල මේ වී මෝල් වල එහෙම නැත්නම් තව සයිලෝ වල වී හංගගෙන ඉන්න ඒවා මේ බලෙන් තියාගෙන ඉන්න දොරවල් අරලා බලෙන් මිනිස්සුන්ට කණ්ඩ දෙන්න මේ හාලුයි සීනි අනාදිය අත්‍යවශ්‍ය බාන්න මිනිසුන්ට දෙන්න කියලා. දැන් එතකොට දැන් මේ ප්‍රශ්න ඉවරයිනේ. කවුරුත් බලෙන් තියන් ඉන්නේ නැහනේ. එතකොට දැන් එහෙමනම් හාල් ප්‍රශ්නේ ගැසට් අයින් කරලා මේ ප්‍රශ්නේ තවදුරටත් ඔය කියපු හොරෙන් බලෙන් තියාගෙන ඉන්න තත්ත්වයක් නැති නිසා ඇයි ජනාධිපතිතුමා අද රෑ 12න් පස්සේ හදිසි නීතිය අවශ්‍ය මොනවටද අපි එදා ඉඳන් කිව්වා ඔය හදිසි නීතිය ගෙනාවේ මිනිසුන්ට කණ්ඩ දෙන්න නෙමෙයි ඔය හදිසි නීතිය ගෙනල්ලා තියෙන මිනිසුන්ව මර්ධනය කරන්න රසායනික පොහොර තහනම අකණ්ඩව රට තුල ක්‍රියාත්මකයි. එහෙත් ප්‍රමාණවත් කාබනික පොහොර රට තුල මෙතෙක් නිෂ්පාදනය වී නැහැ. මේ අතර මෙවර මහකන්නේ සඳහා කාබනික පොහොර ස්වභාවික කංජ සහ කීලේටඩ් අංශු මාත්‍ර ශාක පෝෂක ආනයනයට රජය අනුමැතිය ලබා දී තිබෙනවා. කාබනික පොහොර ආනයනයට රජයකත් තීරණය හමුවේ රසායනික පොහොර භාවිතයට හුරු වී සිටින ගොවි ජනතාව දැඩි පීඩාවට පත්ව සිටින බව අපට දිවයිනේ බොහෝ ප්‍රදේශවලින් වාර්තා වනවා. සිය වගාවන් රසක් විනාශ වීම හමුවේ ගොවි ජනතාව පත්වුනේ මහත් අසීරුතාවයකටයි. කාබනික පොහොර වගාවට යොමු වීමට නොහැකි බව පවසන ගොවි ජනතාව පෙන්වා දෙන්නේ එමගින් සිය අස්වනු අඩුවන බවයි. කෙසේ වෙතත් එක් පසකින් ගොවි ජනතාව කාබනික පොහොර ප්‍රතික්ෂේප කරන පසුබිමක තවත් ගොවීන් පිරිසක් කාබනික පොහොර නිෂ්පාදනයට මේ වන විට යොමුව තිබෙනවා. මෙවන් පසුබිමක මෙවර මහකන්නේ සඳහා අවශ්‍ය කාබනික පොහොර හා ස්වභාවික ඛනිජ සහ කීලේටඩ් අංශු මාත්‍ර ශාක පෝෂක ආනයනය කිරීම සඳහා කැබිනට් අනුමැතිය හිමිව තිබෙනවා. ඒ කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා ඉදිරිපත් කළ යෝජනාවකටයි. ඒ අනුව වීවකාව සඳහා අවශ්‍ය කාබනික පොහොර රජයේ පොහොර සමාගම් මගින් ආනයනය කරනු ඇති. අනිකුත් භෝග සඳහා බලපත්‍රලාභී පොහොර සමාගම් විසින් අවශ්‍ය කාබනික පොහොර ආනයනය කර තරඟකාරී මිල ගණන් මත ගොවින් වෙත ලබා දීමට අවශ්‍ය විධිවිධාන සලසා දී තිබෙනවා. කෙසේ වෙතත් ආනයනික කාබනික පොහොරවලද බැක්ටීරියාවක් අඩංගු බවට වන තොරතුරු පසුගිය දිනවල අප මාධ්‍ය ඔස්සේ වාර්තා කළා. මේ සඳහා අවස්ථා කිහිපයකදීම පිළිතුරු ලබා දෙමින් කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා සඳහන් කළේ කිසි විටකත් මිනිස් සත්ව සහ ශාකවලට අහිතකර කාබනික පොහොර ආනයනය කිරීමට පියවර නොගන්නා බවයි. රජයක් හැටියට අපි වගකීමකින් කියනවා රට ඇතුළට ඇතුළත් කරගන්නා කිසිදු කාබනික පොහොරක මනුස්ස සත්ත්ව ශාක සඳහා ඒ සුදුසු නැති බැක්ටීරියාවක් ඉන්න කිසිදු පොහොරක් අපි රට ඇතුළට ගන්නේ නැහැ. මේ අතර රසායනික පොහොර නොමැතිව පීඩා විඳින ලොකු ලුණු වගා කරන ගොවීන් පිළිබඳ තොරතුරු අපට අනුරාධපුර දිස්ත්‍රික්කයෙන් වාර්තා වුණා. වසර 25ක සිට ලොකු ලුණු වගා කරන දුටුවැව පෙරුට්ටු පොළගම දුටුවැව 11 සහ 12 කොටස ගැටලාව හුරුළුගම සහ කිව්ලේකඩ ඇතුළු ගම්මාන රසක ගොවීන් මේ වන විට මහත් පීඩාවට පත්ව ඇති බවයි වාර්තා වන්නේ. ඔවුන් මේ වන විට රසායනික පොහොර නොමැතිව පීඩා විඳින අතර ලොකු ලුණු බීජ සම්බන්ධයෙන්ද ගැටලුවක් මතු ඇති බවයි ගොවි ජනතාව පෙන්වා දෙන්නේ. මේ හරිම ඉන්දියන් බීජ මේ වගේ අස්තැන්නක්වත් අපිට මෙයාලා දීලා තියෙන බීජ වලින් ගන්න බෑ. තනිකර ගස් තියෙන්නේ. අපි මෙච්චර ණයක් බරක් දරාගෙන මේ ගොවි තැන් කරලා මේ වගේ විනාශ කරන්න එපා. ගොයියෝ මේ රටේ නැති කරන්න එපා. පොහොරක් නැතුව අපි මේ පොහොර මිටි ඔණ්ඩර් බාගේ හැමතැනින් හොයාගෙන ඇවිල්ලා තමයි මේ ගොවි තැන කරේ. ගුරු විදුහල්පති ගැටලුවට විසඳුම් ලබා නොදී රජය පාසල් ආරම්භ කිරීමට කටයුතු කළහොත් දැඩි අර්බුදකාරී තත්ත්වයක් මතුවිය හැකි බව ලංකා ගුරු සේවා සංගමයේ ප්‍රධාන ලේකම් වහින්ද ජයසිංහ මහතා පවසනවා. ඒ කොළඹ පැවති ඒකාබද්ධ මාධ්‍ය හමුවකදී. අපේ ප්‍රශ්නයට විසඳුම් ලබා දෙන්න කටයුතු කරන්න. එසේ නොකර පාසල් ආරම්භ කරන්න යන්නේ එපා. එහෙම වුණොත් නැවත වෙනත් අර්බුද මතුවෙන්න පුළුවන්කම තිබෙනවා. එහෙම වුණොත් අපිට සිදු වෙනවා වෙනත් තීරණ ගන්න. අපි දැනට ගුරු විදුහල්පති උත්සව සමිති සම්දාන ලෙස පාසල් ආරම්භ කරන නිශ්චිත දිනයක් දැනුම් දීලා නැති නිසා කිසිදු තීරණයක් ඒ සම්බන්ධයෙන් අරගෙන නැහැ.
අපි දැඩි තීන්දුවක ඉන්නවා විශේෂයෙන්ම වහම මේ ප්‍රශ්න විසඳිය යුතුයි කියන කාරණාව. සියලු දෙනාත් එක්ක සාකච්ඡා කරලා මේ අරගලය ශක්තිමත්ව අපි පෙරට ගන්නවා කියන කාරණාවත් අපි අවධාරණය කරන්න කැමතියි. එන අයවැයදී සුබෝධනය කමිටු වාර්තාවේ තීරණේ ක්‍රියාත්මක කරනවා කියනවා. හැබැයි ගුරුවරුන්ගේ ස්ථාවරය මොකද්ද කියලා ආණ්ඩුව අහන්නේ නැහැ. සාණ්ඩුව මුදල් ඇමතියකට සාකච්ඡාවක් නොදී දැන් කල් මරනවා. අධ්‍යාපන ඇමති සාකච්ඡා නොදී නොදැක්කසේ ඉන්න හදනවා. අපි කියනවා ආණ්ඩුවට රටම සටනට කැඳවනකන් ඉන්න එපා මේ වැටුප් විසමතාවට උත්තර දෙන්න. ගුරු සේවයේ මරලා මේ රටේ නිදහස් අධ්‍යාපනයේ පාසල් ටික මරන්න හදන මේ වැඩපිළිවෙලට ඒකට එරියව පෙළගැහෙන්න කියලා අපි දෙමාපියන් ඉල්ලනවා. මොකද ඒකට හේතුව දැන් දෙමාපියන්ට මතයක් හදන ආණ්ඩුව ඒ ඔන්ලයින් අධ්‍යාපනය නතර වෙච්ච නිසා මුළු රටේම අධ්‍යාපනය නිදුවැටලා කියලා. ඒ නිසා අපි දෙමාපියන් ඉල්ලා හිටනවා මෙන්න මේක දිහා හැස්සරලා බලන්න කියලා. ඒ වගේම අපි ආණ්ඩුවට කියනවා මේ එන්නේ කසකාරයා පෙරහැර තව මගේ එනවා මේ අරගලයට උත්තර දෙන්නේ නැත්නම් ආණ්ඩුවට පැහැදිලිවම තවත් අරගල ගණනාවකට ඉස්සරහට මූණ දෙන්න සිද්ධ වෙයි කියන අනතුරු වැඟවීම අපි ආණ්ඩුවට කරනවා. නැවත රට විවෘත කරන එක ඇතුලේ අපිට කියන්න ලෑස්ති වෙන්න එපා. රට විවෘත කරාම අපි නැවත අරගල වලට ඇවිල්ලා අපි නැවත අරගල වලට ගිහිල්ලා රට අනතුරේ හෙලනවා කියන එක ගේන්න ලෑස්ති වෙන්න එපා. අපි දැම්මම කියනවා ආණ්ඩුව තමයි ඒකට මේ සූදානම් වෙන්නේ. ආණ්ඩුව දිගින් දිගටම ගුරුවරුන් වෘත්තීය සමිති විදියට මේ කරලා තියෙන සාධාරණ අරගලයට උත්තර දීලා නැහැ. ඒ හින්දා එක අරගලයක් නවත්තන්න අරගල ප්‍රකුරක් කැඳවන්න එපා කියලා ආණ්ඩුවට කියමි. ඊයේ පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී මාධ්‍යවේදීන් පිරිසක් සීඅයිඩියට කැඳවීම පළමුවනදා රට විවෘත කිරීම ඩොලර් අර්බුදය සහ වාහන ආනයනය සම්බන්ධයෙන් මාධ්‍යවේදීන් අමාත්‍යවරුන්ගෙන් ප්‍රශ්න කර සිටියා. කැබිනට් මාධ්‍ය හමුවේදී මාධ්‍යවේදීන් යොමු කළ පළමු ප්‍රශ්නය වුණේ සීඅයිඩියට මාධ්‍යවේදීන් පිරිසක් කැඳවීමේ සිදුවීම පිළිබඳවයි. මෙය මාධ්‍ය නිදහසට වැටබැඳීමක්ද යන්න පිළිබඳවද මාධ්‍යවේදියකු ප්‍රශ්න කර සිටියා. ප්‍රශ්න අහන්නත් බයයි. හේතුව තමයි අපේ මාධ්‍යවේදීන් කොට්ටාසයක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවලා තියෙනවා පුවත්පත් වාර්තාවක් සම්බන්ධයෙන්, සුදුළුණු වංචාව සම්බන්ධයෙන්. ඉතින් එමෙතුමනේ ඔබතුමාලා මොකද එමෙතුමනේ මේ වෙන්නේ යන්නේ? නැවතත් මාධ්‍ය නිදහස අහුරනවාද? පළමුව අපි මේ ගැන බරපතල විදියට කනගාටු වෙනවා. දෙවෙනුව අපි ආණ්ඩුවක් විදියටම මේක ප්‍රතික්ෂේප කරනවා. මේක බැහැර කරනවා. නොවිය යුතු දෙයක් විදියට තව වගකීමෙන් ඔබට කියනවා මේක. මේ සම්බන්ධයෙන් ගරු අගමැතිතුමා විමසෝ අගමැතිතුමා ඉතාම පැහැදිලිව කිව්වා කිසිසේත් මාධ්‍යවේදීන් පොලිසියට රහස් පොලිසියට කැඳවලා මේ ආකාරයෙන් ප්‍රශ්න කිරීම නොකළ යුතු බව අවධාරණය කරා. ඒ රහස් පොලිස් නිලධාරීන් කිසි ලෙසක ඒ මාධ්‍ය ආයතන වලට එවන්නේ නෑ. නිසා මෙතන කොහොම වැරද්දක් වෙලා තියෙනවා. එය කිසිසේත්ම අපේ ශීලාචාර සමාජයක නොවිය යුතු දෙයක්. මං කිසිසේත්ම ඒකට එකඟ වෙන්නේ නෑ. එල්එන්ජී බලාගාර ගිවිසුම් අවුල. මේ ගැන මාධ්‍යවේදියෙකු විසින් හිටපු විදුලි බල ඇමතිවරයා ලෙස ඩලස් අලහප්පෙරුම මහතාගේ මතය විමසුවා. යුගදනයි බලාගාරයේ කොටස් 140ක් ඇමරිකානු සමාගමට ලබා දීම සම්බන්ධයෙන් ඔබතුමා හිටපු අමාත්‍යවරයෙක් විදිහට ඒ සම්බන්ධයෙන් ඔබ එකඟද? ඔබේ ස්ථාවරය කුමක්ද? මගේ ස්ථාවරය මම පැහැදිලිවම කැබිනට් උඩ ඒ වෙලාවේ දැනුම් දුන්නා. නමුත් අලුත් ගිවිසුම් පිළිබඳව තවම දැනුවත් කිරීමක් වෙලා නැති නිසා, නමුත් ඔබ මගේ ස්ථාවරය හැවේ මම දිගින් දිගටම හිටපු ස්ථාවරය තමයි. රටක අපේ රටේ රට තුළ ස්වභාවික ද්‍රවකෘත වායු LNG වැනි එකක් සැපීමේ ඒකාධිකාරයක් කිසි ලෙසක වෙනත් රටක පැවතින්න ඕනේ නැහැ කියලා කියන එක තමයි මම දිගින් දිගටම දරන ස්ථාවරේ. ඩොලර් ප්‍රශ්නේ නිසා රටේ ඉන්ධන අර්බුදයක් ඇති වෙයිද? එහෙම වුණොත් ඔක්තෝබර් පළමුවනිදා රට විවෘත කරන්න බැරි වෙයිද? වික්‍රමසිංහ මහත්මයා කියලා තියෙනවා දැන් රටේ ඩොලර් අඩු වෙලා නිසා ඉන්ධන ඉම්පෝට් කරන එකේ අර්බුදයක් තියෙනවා. ඒක නිසා ඔක්තෝබර් 1st isolation curfew එක release කරන එක ෂුවර් කරන්න බෑ කියලා. කිසිම ඉන්ධන හිගයක් නැහැ. ආනයනය කිරීම සඳහා අවශ්‍ය ප්‍රතිපාදන රජය සතුව තිබෙනවා. ඒ නිසා ඉන්ධන හිගයක් පිළිබඳව කිසිම සැකයක් හෝ අනියත බියක් ලංකාවේ ජනතාව ඇති කරගත යුතු නැහැ. මේ මාසයේ අවසානයේදී රට විවෘත කිරීමට හැකිය කියන විද්‍යාත්මක දත්තයන් මත පදනම් වෙලා තමයි මේ තීන්දුවට එළඹිලා තිබෙන්නේ. ඒක දැනට නිශ්චිත වශයෙන්ම එම තීන්දුව ප්‍රකාශයට පත් වෙන්නේ සිකුරාදා පැවැත්වෙන කොවිඩ් මර්ධනය පිළිබඳ කාර්යසාධක බලක රැස් වුණාට පස්සේ. රටට යලිත් වාහන දෙසැම්බර් මාසෙන් පසුව ගෙන්වීමේ හැකියාවක් පවතින්නේද යන්න පිළිබඳව මහ බැංකු අධිපතිවරයා කළ ප්‍රකාශය ගැන රටේම අවධානය යොමු වී තිබෙනවා. මීට පිළිතුරු ලබා දෙමින් අමාත්‍ය ඩලස් අලහප්පෙරුම් මහතා පැවසුවේ රජය විසින් අද දින මේ මොහොත දක්වා වාහන ආනයනය කිරීමට කිසිසේත්ම තීරණයක් ගෙන නොමැති බවයි. වාහන ආනයනය කිරීම කොයි ආකාරයෙන්ද දෙසැම්බර් මාසයේදී සිද්ධ වෙන්නේ? කිසිම ආණ්ඩුව මේ දක්වා අහවල් මාසේ වාහන ආනයනය කරනවා මේ වෙනස් කරනවා කියලා තීන්දුවක් අරගෙන නැහැ. අද 28 වෙනිදා මේ දක්වා කිසිදු ප්‍රතිපත්තිමය තීරණයක් ඒක සම්බන්ධයෙන් අරගෙන නැහැ. ඒක උපකල්පනයක්. ඒ උපකල්පනයට පදනම් මහබැංකු අධිපතිතුමා සන්තකයේ ඇති නීතියක් විදියට කිසි ලෙසක
ප්‍රතිපත්තිමය තීන්දුවක් ලෙස එවැනි කිසිම තීන්දුවක් අරගෙන නැහැ. පරිසර හිතකාමී ලෙස ආර්ථික ප්‍රතිලාභ ලබාගත හැකි ආකාරයට මාතිවිල තෙත්බිම් රක්ෂිතයේ සංවර්ධන ව්‍යාපෘතිය ආරම්භ කර ඇති බව නාගරික සංවර්ධන අධිකාරිය සභාපති විශ්‍රාමික මේජර් ජෙනරල් උදේ නානායක්කාර මහතා පවසනවා. මෙම භූමිය සම්බන්ධයෙන් විවිධ පාර්ශ්වයන්ගෙන් නැගෙන චෝදනාවලට ප්‍රතිචාර දක්වමිනුයි ඒ මහතා මේ බව සඳහන් කළේ. මාදිවිල ප්‍රදේශයේ ඉදිකරමින් පවතින කුරුළු උද්‍යාන භූමිය නාගරික සංවර්ධන අධිකාරියේ සැලසුම් මත මේවන විට සංවර්ධනය කිරීමේ කටයුතු ආරම්භ කර තිබෙනවා. මෙම සංවර්ධන ව්‍යාපෘතිය සම්බන්ධයෙන් ඇතැම් පාර්ශ්ව චෝදනා එල්ල කරන පසුබිමක නාගරික සංවර්ධන අධිකාරිය අද මාධ්‍ය හමුවක් ඇඳවමින් සඳහන් කළේ මෙම භූමිය පරිසර හිතකාමී ලෙස ආර්ථික ප්‍රතිලාභ ලබාගත හැකි පරිද්දෙන් සංවර්ධනය කරන බවයි. සාමාන්‍යයෙන් මේ තෙත්බිමට දිනකට ප්ලාස්ටික් පොලිතින් විතරක් ට්‍රැක්ටරයකට ආසන්න ප්‍රමාණයක් එනවා. මාදිවෙල තෙත්බිම සුරකීමේ සංවිධානය කතා කරන තෙත්බිමේ වල්ලාද කියන ශාකය විතරයි තියෙන්නේ. ඒ ශාකය කියන්නේ පරිසරයට හානිකර ශාකය. නාගරික සංවර්ධන අධිකාරිය සැලැස්ම සකස් කළා. අපි විවෘත ටෙන්ඩර් කැඳවීමක් කරා. මේක මේ පරිසරය කොහොමද ආරක්ෂා කරන්නේ, දේශීය කුරුල්ලන් සහ විදේශීය කුරුල්ලන් ගෙනල්ලා මේ පරිසර හිතකාමී ලෙස මෙරටේ ආර්ථිකයට සංචාර කර්මාන්තයට දායකත්වයක් දෙන්න පුළුවන් සංවර්ධන කටයුත්තකට තමයි අපි අත ගැහුවේ. ගොවි ජන සේවා දෙපාර්තමේන්තුව, ඉඩම් සංවර්ධනය කිරීමේ සංස්ථාව, වනජීවී, නාගරික සංවර්ධන අධිකාරිය ආදී සියලුම ආයතනවල නිර්දේශ අනුව තමයි අපි මේක ක්‍රියාත්මක කරන්නේ. පටු බලාපොරොත්තු නිසා මෙවැනි ව්‍යාපෘති පිළිබඳව මීට වඩා සුබවාදීව බලලා මේ ව්‍යාපෘතියේ තියෙන වටිනාකම ජනතාවට පැහැදිලි කරන්න පුළුවන් නම් ඒක තමයි ඉතාමත් වැදගත් වන්නේ. මේ භූමිය නාගරික සංවර්ධන අධිකාරිය සතු භූමියක්. මේ භූමිය ශ්‍රී ලාංකික ආයෝජකයෙකුට වසර 30ක කාලයකට බදු දී තිනවා. මුල්‍යණය නිර්මාණය මෙහෙවීම පැවරීම ප්‍රතිපත්ති යටතේ දේශීය කුරුළු විශේෂ 300ක් පමණ, විදේශීය සංචරණ කුරුළු විශේෂ 100ක් 150ක් පමණ වලින් සමන්විත වන උද්‍යානයක්. ශ්‍රී ලංකාවට ආවේණික ගස් 120,000ක් පැලකිරීමට නියමිතයි මේ ස්ථානයේ. අනවසර ඉඩම් අත්පත් කරගෙන ඉන්න අය තමයි මේ එකමුතුවක් සදාගෙන විරෝධතාවය පළ කරන්නේ. ගම්වතුර තර්ජනයක් නැතිවී යන ආකාරයට තමයි අපි ඒ කටයුතු සංවිධානය කරලා තියෙන්නේ. කරන හැමදේටම පෞද්ගලිකව වාසිතකා විරුද්ධ වෙන්නේ නැතුව හැමෝගේම සහයෝගයෙන් මේ රට සංවර්ධනය කරමු. වත්මන් ආණ්ඩුව වෙන්දේසි සමාගමක් ලෙස කටයුතු කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂණ රාජකරුණා මහතා පවසනවා. එක්කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්. එක රටක් එක නීතියක් කියලා තමයි මේගොල්ලෝ ආවේ. දැන් එක රටක් නීති 60ක් කරුණා කරලා අපි ඉල්ලීමක් කරනවා. මේ රට අපකීර්තියට ගෙනියන්න එපා. ගැටලුවක් නැතුව ගිය ශේත්‍රයක් තමයි වැවිලි කර්මාන්තයයි කෘෂි කර්මාන්තයයි. ආණ්ඩුව මැදිහත්ව වෙලා වැවිලි කර්මාන්තයයි මේ කෘෂිකර්මාන්තයත් විනාශ කරලා තියෙනවා. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට අර්බුදයක් තියෙනවා. මෙන්න මේ කාරණා හින්දා තමයි GSP Plus සහනාධාරය අපේ රටෙන් අයින් කරන්න යන්නේ. මේ ආණ්ඩුව හැසිරෙන්නේ වෙන්දේසි සමාගමක් විදියට. ආර්ථික වශයෙන් ගත්ත වැරදි තීන්දුව తీරන නිසා, මේ වැරදි ප්‍රතිපත්ති නිසා බංකොලොත් වෙලා මේ රටටයි තියෙ මේ රටේ ජනතාවටයි තියෙ දේවල් සියල්ලම දැන් එකින් එක විකුණගෙන යනවා. මුඩුවීම් බවට පත්වී ඇති ඉඩම් ඉදිරියේදී පළතුරු වගා කිරීමට සහ අනිකුත් වගාවන් සඳහා පවරා ගන්නා බව අමාත්‍ය SM චන්ද්‍රසේන මහතා පවසනවා. එක්කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. අපි පිටරටින් ගේන පළතුරු අපිට ලේසියෙන්ම වගා කරන්න නිෂ්පාදනය කරන්න පුළුවන් කියන එක වැටහුණා. විශේෂයෙන්ම ඇපල් නූරේලි ප්‍රදේශයේ වැවෙනවා කියන එක මම දැක්කා. ඒ වගේම ප්‍රයාස්, ඒ වගේම පිටරටින් ගේන කහ දොඩම්, කහ නාරං, ඒ වගේම මිදි මේ සියල්ලම අපේ රටේ වගා කරන්න පුළුවන්. ඉඩම් ප්‍රශාසන කොමිෂන් සභාවෙන් බදු දීලා තියෙන ඉඩම් උගාද්දුරට පාවිච්චි වෙන්නේ නැහැ. සමහර අය තියෙන ගස්ටික කපාන ගිහිල්ලා මුඩු බිම් බවට පත් වෙලා තියෙනවා. ඉදිරියේදී ඒ වගේ මුඩු ඉඩම් වගාවට නොගන්නා ඉඩම් ආපසු අරන් තරුණයන්ට ඒ වගේ ව්‍යවසායකයන්ට පළතුරු වගාව සහ අනිකුත් වගාවන් සඳහා අපි ඉඩම් ලබා දෙනවා. ව්‍යවසාය රාජ්‍ය බිහි කරන්න නම් අපිට විදුලිය, ඒ වගේම දුරකථන, ඒ වගේම අනිත් යටිතල පහසුකම් වලදී විදේශ ආයතන අනිවාර්යයෙන්ම ලබා ගිය යුතුයි. එහෙම ලබා ගන්නේ නැතුව ඒවා පාලනය නොකර ඒවට පහසු මිල අඩු කරන්නේ නැතුව මේ රාජ්‍ය ව්‍යවසායක රාජ්‍යයක්, එහෙම නැත්නම් දිනු රාජ්‍යයක්, අපේ සංස්කෘතිය මත පදනම් වුණු රාජ්‍යයක් බවට පත් කිරීමේ හැකියාවක් නැහැ. ඒක නිසා මේ ඩොලර් අර්බුදයත් තත්ත්වය හැමුවෙත් අපි අනිවාර්යයෙන්ම මේ කොටස් 140ක් ලබා දීම තුළින් අපිට සිද්ධ වෙන වාසියක්. ඒක නිසා ඒවා යම් අඩුපාඩු තියෙනවා නම් ඒව සාකච්ඡා කරලා අපි තීන්දුව తీරන ගන්නවා. පොඩි පොඩි දේවල්
දයසිරි ජයසේකර මහතා සිය රාජ්‍ය අමාත්‍ය දුරේට සහ පාර්ලිමේන්තු මන්ත්‍රී දුරේට සමුදීමේ සූදානමක් පිළිබඳව අනාවරණයක් සිදු කළා. ඒ කුරුණෑගල ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් පළ කරමින්. ඉන් අනතුරුව ඔහු සිදු කරන්නේ කුමක්ද යන්න පිළිබඳවද මාධ්‍ය හමුවේ සඳහන් කළා. ඔව්, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට සන්ධානයක් හදාගෙන ඉදිරියට එනවා නම් වයම් පළාතේ මහමැතිවරයා විදිහට ඉදිරිපත් වෙන්න මම සූදානම්. ඒක අපේ සියලු දෙනාගේම කැමැත්ත නැතුව පක්ෂය කියනවනම් මට අයින් වෙලා ඉදිරිපත් වෙන්න කියලා මම ඒකට සූදානම්. පෞගිය කාලවකවාන තුළ මම විශාල ජනමතයක් ලැබුවා විතරක් නෙවෙයි අපි විශාල වැඩකොටසක් කරා. ඒ අවුරුදු 3 විතර ඇතුළත බලාපොරොත්තු වෙනවා ඒ තවත් ශක්තිමත් කරලා අපේ ඉන්න පිටපැමිතුරු මෙතන ඉන්නවා මේ සියලු දෙනාම එකතු කරගෙන නිවැරදිව ඒ අවශ්‍ය කරන කටයුතු ටික කරන්න. ඒකට පක්ෂයේ විදිහට ඉල්ලුවොත් පාර්ලිමේන්තෙන් අයින් වෙලා ඉල්ලන්න කියලා පළාත්සභාවට මම ඉල්ලන්න සූදානම්. GSP ප්ලස් සහනය අහෝසි කිරීමට කිසිදු බලපෑමක් සිදු කරන්නේ නැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී රවුෆ් හකීම් මහතා පවසනවා. මෙරට සංචාරයක නිරත යුරෝපා දූත පිරිස සමග පැවති හමුවකින් අනතුරුවයි මන්ත්‍රීවරයා මේ බව ප්‍රකාශ කළේ. මෙරටට පැමිණ සිටින යුරෝපා සංගමේ දූත පිරිස මුස්ලිම් කොංග්‍රස් නායක පාර්ලිමේන්තු මන්ත්‍රි රවුෆ් හකීම් මහතා හමු වුණා. ඒ කොළඹ කොම්පඤ්ඤ වීදියේ පිහිටි එම පක්ෂ මූලස්ථානයේදී. මෙම හමුවේ නනතුරුව මන්ත්‍රීවරයා මාධ්‍ය වෙත මෙලෙස අදහස් පළ කළා. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත භාවිතා කරමින් විරුද්ධවාදීන් දඩයම් කිරීමේ ක්‍රියාදාමය වැනි චෝදනාවල් පිළිබඳව අපේ අදහස් පළ කර සිටියා. GSP ප්ලස් සහනය අහෝසි කිරීම සඳහා එම පක්ෂය කිසියම් බලපෑමක් කරන්නේද යන්න සම්බන්ධයෙන්ද මාධ්‍යවේදීන් මෙහිදී ප්‍රශ්න කළා. අපි එවැනි දෙයක් කළ යුතු කියන බලපෑමක් කිරීමට ඉදිරිපත් වෙන්නේ නැහැ. පොළොන්නරුව ඇවිදින මන්තිර විධිකිරීමට එරෙහිව මහා සංඝරත්නය සංදේශයක් බහර දීම සඳහා පොළොන්නරුව දිස්ත්‍රික් ලේකම් කාර්යාලයට පැමිණි අවස්ථාවේදී එහි උණුසුම්කාරී තත්ත්වයක් හටගත්තා. පොළොන්නරුව පරාක්‍රම සමුද්‍රයේ වැව්බැම්ම මත ඉදිකිරීමට යෝජිත ඇවිදින මන්තිරුවට මේ වන විට මහා සංඝරත්නය සහ ප්‍රදේශීය ගොවිජනතාවගේ දැඩි විරෝධයක් එල්ලවෙමින් පවතිනවා. මේ සම්බන්ධයෙන් සමාජය තුළ දැඩි කතිකාවක් නිර්මාණය වී ඇති මොහොතක මෙම මන්තිරුව ඉදි නොකරන ලෙස ඉල්ලමින් පරාක්‍රම සමුද්‍රයේ සුරකීමේ භික්ෂුන් වහන්සේ සහ ගොවීන් සංදේශයක් බහර දීම සඳහා පොළොන්නරුව දිස්ත්‍රික් සංවර්ධන කමිටු රැස්වීම පැවති පොළොන්නරුව දිස්ත්‍රික් ලේකම් කාර්යාලයට පැමිණීමත් සමග එම ස්ථානයේ උණුසුම් තත්ත්වයක් හටගත්තා. අපි පිටත් වුණා. අපිට ඇත්තට අපිට විනාඩි 5යි ඕනේ. සාකච්ඡා නැත. සාකච්ඡා නැහැ කියන්නේ අපිට සාකච්ඡා අවශ්‍ය නැහැ. ඔව්. ඔයා කියන්නේ මේක දැන් ලියුමක් දෙන්න ඇවිල්ලා තියෙනවා කියන. පැහැදිලිවම කියන්න දැන් මාසයක් තිස්සේ මේකට අපිට සාකච්ඡාවක් දීලා නැහැ. විසාපතිතුමාවත් කවුරුත් දීලා නැහැ. අපිට හම්බෙන් තමයි දැනගන්න ලැබුණේ අද සම්බන්ධය කරන කමරැස්වීම තියෙනවා. ආණ්ඩුකාරතුමත් එනවා කියලා. ඒ නිසා අපිට මේ නායක හඳුනන ස්වාමින් වහන්සේලායි වැඩම කරා. අපේ විරෝධතාව මේ ලිපිය බාර දුන්න අපි අනිත්තර පිටත් වෙනවා. අපි සම්බන්ධීකරණයට බාධා කරන්නේ නැහැ. නැත්තම් අපි අනිත්තර උඩ දෙනවා. සංවර්ධන කඳු රැස්වීම තියලා පරාක්‍රම සමුද්‍රයේ මේ ගැම්ම මත මන්තිර ඉදිකරණයක අද ස්ථිර කරගන්න හදනවා. තවදාවත් ඒකට ඔබතුමා සභාවතුම වශයෙන් ඉදි කියන්න එපා. ඔබතුමා ගැන අපේ විශ්වාසයක් තියෙනවා. මේක සෞත්තු කරගන්න එපා. දැන් මේක අපි පළවෙනි වතාවට ඔය ඉන්න මහදිසාපතිර ධර්මසිරි කියන මහත්තයාට අපි ඉල්ලුවා දවසක් සාකච්ඡා. ඔබවන්සලත් එක්ක ප්‍රශ්න විසඳගමු කියලා කියලා ගියා. කියලා ගියා ගියාමයි අදටත් මිනිස්සු නැහැ අපිට කතා කරන්න. නැහැ නැහැ අපි සාකච්ඡාවක් එදාට සම්බෝධනම්. හරි මොකද ඒකට මොකද කරේ දන්නවනේ. ඒකට අපිට කතා කරලා මුළු පොළොන්නරුවම රොසාන් රණසිංහ රාජ්‍ය අමාත්‍යවරයාගේ ජීප් අරගෙන ගිහිල්ලා දුවරට ගිහිල්ලා අර කොළොම්ම නැති වේඳුරේ නායකරු වෙනල්ලා එයාගෙන මේ වැව ඒ ඔක්කොම හාමුදුරු ගෙන මේ අපිට ගහන්න හැදුවේ. ඊට පස්සේ කැලේ මොකද මෙයාට මේ කඩේ ගියා ගෙනල්ලා ගෙනල්ලා හැමතැනින්ම පොඩි වැඩ සදන් සංඝ බේදය කරලා ඉවරයි. ඒ තරම් බාලාංශයට කරන්න එපා කියන්නේ දේශපාලනයේ දැක්මක් තියෙනවා නම් මේක ඔය ඔය සාධාරණ නෙමෙයි. රාජ්‍ය අමාත්‍යවරයා ගෙදරට හාමුදුරුවරුගේ වැඩම්වල ඔබ වහන්සේලගේ ආශිර්වාදය තිබුණා හොඳටම ඇති කියලා වැව්බැම්මට ගෙනලා ආශිර්වාද පිළිතකුත් කියලා මුදලුත් ගනුදෙනු බේරලා තියෙනවා. ඒවත් කරගෙන මේක දැන් හරි කියනවා. එතෙන් දෙන්න බෑ.
අපි වැඩි තාලම ඉස්සරහට මේ ගොවි සංවිධානත් එක්ක දිස්ත්‍රික්ක මහ සංගරත් එක්ක තුමා ඉස්සරහට ගත්ත පාඩේ පස්සට ගන්න නැත්නම් අපි ඊට වඩා 100,000 පැනල් හරි ඉස්සරහට යන ඒස එහෙම අපිට අභියෝගයක් නැහැ මේකේ අද පොරොන්දු වුණා වචනකින්වත් අද මේ මාතෘකාව ගන්නෙ නැහැ කියන එක පොරොන්දු වුණා මේ අතර විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ප්‍රකාශ කළේ මේ වේසනකාරී මොහොතේ කිසිසේත් මන්තිරු වලට ප්‍රමුඛතාවය ලබා දීම අත්‍යවශ්‍ය නොවන කටයුත්තක් බවයි මන්තිරු වලට කැප කරන කෝටි ප්‍රමාණයක් මුදල් වලින් මේ රටේ ගොවිතැනේ නියැලී සිටින ජනතාව සුරක්ෂා කරන්නට අලි වැටවල් හදන්නට පුළුවන් විදුලි වැටවල් හදන්නට පුළුවන් ඒ නිසා රජයෙන් ඉල්ලීමක් කරනවා කරුණා කරලා රටේ ප්‍රමුඛතාවය අවබෝධ කරගන්න අධි සුඛෝපභෝගී ජීවිත ගත කරන ඉහළ පැලැන්තිය වෙනුවෙන් මන්තිරු මංමාවත් සකස් කරලා ඇවිදින මන්තිරු මේ රටේ ජාතික සංවර්ධන න්‍යාය පත්‍රයේ ඉහළට ගෙනීම නෙවෙයි රජයේ වගකීම සහ යුතුකම. කෙසේ වෙතත් නාගරික සංවර්ධන අධිකාරිය ප්‍රකාශ කළේ මෙය මන්තිරුවකට එහා ගිය පරිසරයට අගයක් එක් කරන ජනතාවට පහසුකම් සලසන ව්‍යාපෘතියක් බවයි. අපි ඇත්තටම පරාක්‍රම බාහුව සමුද්‍රයේ හදන්නේ මේ ඇවිදින මන්තිරුවකට වඩා එහාට ගියපු වැයුබැම්ම තවදුරටත් ශක්තිමත් කරලා මහ ජනතාවට නිදහසේ ගමන් කරන්න පුළුවන් සහ ව්‍යායාම කරන්න පුළුවන් සහ වැව සහ යවට සුන්දර පරිසරය දකින්න පුළුවන් නිර්මාණයක් කරන්න. මේවා තමයි අපි හදන්න ඕන හැක් වගේ වැව බලාගන්නේ වාරි මාර්ග දෙපාර්තමේන්තුව. නාගරික සංවර්ධන අධිකාරියට අයිති සැලසුමක් සකස් කරන නාගරික ප්‍රදේශ සංවර්ධනය කරන වගේ වාරිමාර්ග දෙපාර්තමේන්තුවට තියෙන නිපුණ දැනුමක් තමන්ගේ වැව ගැන වාරිමාර්ග දෙපාර්තමේන්තුව අපිට කියනවා නම් මේකෙන් හානි වෙනවා කියලා අපි මොනම විදියකවත් මෙතෙන්ට යන්නේ නැහැ. උදැසන පුවත් විකාශය අවසන්. යලි තොමෙමු මධ්‍යාහන පුවත් විකාශයත් සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.